Tech YouTube channel. අයිබෝන් කියලා පිළිගන්න හිරටෙක් YouTube channel එකට. අද මම කතා කරන්න යන්නේ ඔයාගේ PC එක, desktop එක, laptop එකගේ ඕනම කම්පියුටරයක් on වෙද්දී ඔයාගේ නමත් එක්ක welcome කියලා කියන විදිහට හදාගන්නේ කොහොමද කියලා. මේකට කිසිම app එකක් පාවිච්චි කරන්නේ නැහැ. පොඩි code එකක් type කරන්න විතරයි තියෙන්නේ. හරි අපි එහෙනම් වීඩියෝ එකට යමු. ඉස්සෙල්ලම ඔයා මේ විදිහට notepad එකක් open කරගන්න ඕන ඔයාගේ PC එකේ. මේ විදිහට notepad එකක් open කරගන්නවා. ඊට පස්සේ මම description එකේ code එකක් දාලා තියෙනවා. ඒක type කරගන්න. ඊපස්සේ ඒකේ මේ ස්ථාන තියෙන තැනට ඔයාගේ නමත් එක්ක welcome කියලා කියන්න. මේ විදිහට type කරගන්නවා. ඊට පස්සේ මේ ෆයිල් කියන එකට ගිහිල්ලා save as වල මේ නම අයින් කරලා දාලා welcome.vps කියලා rename කරගන්න. ඊළඟට search bar එකේ run කියලා search කරගන්න. ඊට පස්සේ මේකේ app data කියලා search කරලා okay කරන්න. ඊළඟට මේ විදිහට ඔයාගේ file explorer එක open වෙවි. ඒකේ මේ roaming කියන එකට යන්න. ඒකේ Microsoft කියන එකට ගිහිල්ලා මේ Windows කියන එකට යන්න. ඊට පස්සේ ඒකේ start menu වලට ගිහින් program වලට යන්න. ඊට පස්සේ ඒ startup වලට ගිහිල්ලා මෙතනට කලින් හදාගත්තු මේක drag කරගෙන ඇවිල්ලා මෙතනින් අතාරින්න. ඊට පස්සේ අපි ඒක මේ විදිහට open කරලා බලමු. You're welcome to Hironetic YouTube channel. You're welcome to Hironetic YouTube channel. එතකොට මේ විදිහට තමයි ඒක You're welcome to Hironetic YouTube channel. play වෙන්නේ. Are you new my channel? Please subscribe me. Like and share this video.